මේ වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ දුම්බීම සම්බන්ධව දෙදෙනෙක් අතර ඇති වෙන කතා බහක්. ඉතින් ඉවර වෙනකම්ම බලන්න. ඉවර වුණාට පස්සේ මම ප්‍රශ්න දෙකක් අහනවා. සුපුරුදු පරිදිම ප්‍රශ්න දෙකක් අහනවා වීඩියෝ එක සම්බන්ධව. ඔයාගේ අවධානය මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා තිබුණාද කියලා බලන්න. ඒ ප්‍රශ්න දෙකටත් උත්තර දෙන්න බලාගෙන ඉන්න. ඒ වගේම තාමත් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් වැඩි විස්තර නැතුව වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඔයා සිගරට් බොනවද? මට කෙලිම උත්තරයක් ඕනේ එකට නම්. ඔයා සිගරට් බොනවද? Do you smoke? Do you smoke? ඔයා දුම් බොනවද? ඔයා දුම් බොනවද? දැන් අද කාලේ හරියට බැලුවොත් සමාජයේ ඉන්න පිරිමින්ගෙන් කීයෙන් කී දෙනාද සිගරට් එකක් බොන්නේ නැත්තේ? අරක්කු ටිකක් බොන්නේ නැත්තේ. අපි අරක්කු පැත්තකට දාමුකෝ. දැන් සිගරට් එක ගැන කතාව, දුම් බොන එක ගැනනේ. ඉතින් කීයෙන් කී දෙනාද දුම් බොන්නේ නැත්තේ? කොහොමත් ඉතින් රුපියල් 100ක් සමහර අය ඉන්නවා, මන් දැනුවත්ව මන් දන්න මිනිස්සු ඉන්නවා දවසකට අඩුම සිගරට් 15ක් 20ක්වත් බොන මිනිස්සු ඉන්නවා. දවසකට එකක් දෙකක් කෑමෙන් පස්සේ අනිවාර්යෙන්ම කෑමෙන් පස්සේ අනිවාර්යෙන්ම සිගරට් එකක් බොන්න නැතුව ජීවිතයක් ගෙවන්න බැරි මිනිස්සු ඉන්නවා. වැසිකිළියට කැසිකිළියට යනකොට සිගරට් එකක් බොන්න නැතුව ඉන්න බැරි මිනිස්සු ඉන්නවා. ඉතින් මම දැන් ඔයාගෙන් ඇහුවා ඔයා දුම් බොනවද කියලානේ. ඉතින් ඔයා මට උත්තර දෙනවා. මම කලින් දුම් බොන්න පුරුදු වෙලා හිටියා. Earlier I used to smoke. මං කලින් දුම් බොන්න පුරුදු වෙලා හිටියා. ඉතින් කලින් දුම් බොන්න පුරුදු වෙලා හිටියා කියන්නේ දැන් දුම් බීම පාවිච්චි කරන්නේ නැහැ කියන එක. කලින් පුරුදු වෙලා හිටියේ දැන් නැහැ. නමුත් දැන් නැහැ. ඉතින් ඒ වගේ මිනිස්සුත් ඉන්නවා. කාලය තිස්සේ ඒක සාමාන්‍ය අත්අදා බැලීමක් විදිහට මේක පරීක්ෂාවක් ලක් කරන්න ඕන නිසා එහෙම බීලා බලනවා. සමහර විට අවුරුද්දක් දෙකක් බොනවා, 3ක් 4ක් බොනවා. ඊට පස්සේ එයාටම හිතනවා මේක අත්හැරලා දැම්ම නම් හරි බොරු වියදමක්. මේකෙන් වෙන්නේ ශරීරයට හානියක් විතරයි කියලා එහෙම අත්හැරලා දාන අයත් ඉන්නවා. අනන්තවත් ඉන්නවා නැතුවම නෙමෙයි. දැන් ඔය I used to කියන වැකේ කන්නේ මාර ලස්සන, ගොඩක්ම ලස්සන වැකේ කණ්ඩයක්. ඒ කියන්නේ පුරුදු වෙලා හිටියා කියන එක. ඔයාලට දැන් කියන්න ඕනේ කියලා හිතනවා. දැන් ඕක නිකන් වෙන උදාහරණයක් මම වර කියනකොට පැහැදිලි නැත්තම්. I used to loiter. මම රසියාදු ගහන්න කලින් පුරුදු වෙලා හිටියා. ඒ දැන් නම් රසියාදු ගහන්නේ නැහැ. මිනිස්සුන්ගේ හැටි තේරුම් ගත්තට පස්සේ මම පැත්තකට වෙලා ඉන්නවා. දැන් රසියාදු ගහන එක මම කරන්නේම නැහැ. Earlier I used to loiter. මම කලින් රසියාදු ගහන්න පුරුදු වෙලා හිටියා. මම මගේ යාළුවෙක් සම්බන්ධ කතාවක් කියන්නේ. දැන් ඒකට උදාහරණයක් විදිහට ගන්නකො. මං කලින් පුරුදු වෙලා හිටියා කෙල්ල පස්සේ යන්න. ඒක ඒ කියන්නේ යාළුවට මට ඒ අත්දැකීම නැති වුණාට ඒ යාළුවා ගිහිල්ලා ඇවිල්ලා කියනවා මචං මම බස් එකේ යනකොට මෙහෙම සෙට් වුණානේ. මේ පන්සලට ගිහුවාම මෙහෙම සෙට් වුණානේ. ඔන්න ඔය වගේ කියලා කියනවා. I used to go after girls. ඕක කියන්න පුළුවන්. I used to run after girls කියලාත් කියන්න පුළුවන්. ඔයා ඒක අත්හැරියද? දැන් කලින් පුරුදු වෙලා හිටියා කියලානේ කිව්වේ. දැන් මම කතාවට ආයෙත් ආවේ කතාවට. ඔයා දැන් මම කලින් දුම් බොන්න පුරුදු වෙලා හිටියා කියලානේ කිව්වේ. ඒක නිසා තමයි අහන්නේ ඔයා ඒක අත්හැරියද? ඒ කියන්නේ ඔයා ඒක අත්හැරියද? Did you give it up? Give up කියලා කියන්නේ අත්හරිනවා. Did you give it up? ඔයා ඒක අත්හැරියද? Actually සත්තකින්ම ඒක හොඳයි. වැඩකට නැති දෙයක්. That's good. A useless thing කියලා කියන්නේ වැඩකට නැති දෙයක්. ඒක හොඳයි. That's good. A useless thing. වැඩකට නැති දෙයක්. ඔය විදියට දුම් බොනවයි කියලා හිතන හැමෝටම හිතන්න පුළුවන් නම්, දුම් බොන්න බලාපොරොත්තුෙන් ඉන්න හැමෝටම හිතන්නත් පුළුවන් නම් ප්‍රශ්නයක් ඇත්තෙම නෑනේ. ලෙඩත් අඩු වෙනවා. ඇත්තම කතාව ඒක තමයි. දුම් බිව්ව කෙනා කියනවා ඊට පස්සේ ඔව් ඒක අපේ ශරීරයට ගොඩාක් අහිත කරයි. ඒක අපේ ශරීරයට ගොඩාක් අහිත කරයි. Yes, it is very harmful to our body. ඔයා දුම් බොන කෙනෙක් නම් හොඳට බලන්න සිගරට් පැකට් එකේ මොකද්ද ගහලා තියෙන්නේ කියලා. දුම් බීම පිළිකා ඇති කරයි. ඒ බව දැනම ඔයා දුම් බොනවා කියන්නේ ඔයා කොහොමද? ඔයාට ඒක දැනම තමන් වලේ වැටෙනවා කියන්නේ ඒ වලේ වැටෙන කෙනාට කියන්න ඕන නම මොකද්ද කියලා මම මොකද්ද කියන්න ඕන. අපි මොකද්ද කියන්න ඕනේ වගේ මිනිස්සුන්ට. ඒකෙන් වැඩිපුරම හානිය වෙන්නේ කාටද? දුම් බොන්නාට විතරක් නෙවෙයි, දුම් නොබන අනිත් අයටත් හානියක් වෙනවා. මොකද දුම් වැඩිපුරම ආග්‍රහණය වෙන්නේ ඒගොල්ලන්ටනේ. ඒක නිසා හැම වෙනවා. Not only to one who smokes, to others also.
මෙතන who කියන වචනේ පාවිච්චි කරලා සම්බන්ධ කරලා වාක්‍යය හදලා තිනවනේ. conjunction එකක් විදියට. ඉතින් මෙතන මේ කියවෙන්නේ කොහොමද දන්නවද? Not only to one who smokes. ඔය දුම්බන මිනිස්සු ඉන්නවා නේද? ඒ මිනිසුන්ට විතරක් නෙවෙයි. ඔය දුම්බන මිනිස්සු ඉන්නවා නේද? එහෙම කියලා අපි විශේෂ කරලම කියනවනේ. ඔය දුම්බන මිනිස්සු ඉන්නවා නේද? ඒ මිනිසුන්ට විතරක් නෙවෙයි අනිත් මිනිසුන්ටත් ඔය ප්‍රශ්නේ මේ ලොකු හානියක් එනවා. එහෙම කියලා කියන්නේ අපි. අන්න ඒක නිසා තමයි who ආදේශ කරලා ලස්සනට වාක්‍යය අඩ ගස්සවලා තියෙන්නේ. ඔයා හරි. You are correct. ඔයා හරි. You are correct. වෙන මොකුත් ඕනේ නැහැ. ඔයා නිකමට බස් එකක යන්න බලන්න. බස් එකේ යන වෙලාවකට හදිසියේ හරි බස් එකේ ඩ්‍රයිවර් මහත්තයා හරි කොන්දොස්තර මහත්තයා හරි දුම්බනවා නම් එහෙම නැත්නම් බස් එකේ ඉන්න වෙන කෙනෙක් ඔය දුම්බොන්න ගොඩක්ම කැමති දුම්බුයිම කියන එක නැතුවම බැරි මිනිස්සෙක් දුම්බනවා නම් කොයිතරම් අපහසුවක් දැනෙනවද කියලා ඔයාට මීට කලින් දැනලා තියෙනවද? නිකමට හරි කල්පනා කරලා බලන්න බස් එක ඇතුලේ ඉඳද්දී ඒ දුම ආග්‍රහණය කරන එක හරිම අපහසුවක් තියෙන්නේ. ඒක නිසා හොඳට කල්පනා කරලා බලන්න. ඒක තමන්ගේ ජීවිතේට වගේම අනුන්ගේ මිනිස්සු ජීවිතේටත් ගොඩක්ම බලපෑමක් වෙන නිසා කරුණා කරලා ඒක නවත්ත ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් දැන් මට වෙලා වෙවිලා තියෙන ප්‍රශ්නේ අහන්න. ඉතින් ප්‍රශ්නේ තමයි දුම්බනවා කියන වචනේ ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? ඒ වගේම මිදෙනවා කියන වචනේ ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? මේ වීඩියෝ එකේ මම කියලා තියෙනවා. දුම්බනවා කියන වචනේ මේ වීඩියෝ එකේ ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද කියලා මම කියලා දීලා තියෙනවා. මිදෙනවා. එහෙම නැත්නම් අත්තරිනවා කියන එකත් කියන්නේ මොකද්ද වචනේ කියලා මම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. මේ වචන දෙක මට කමෙන්ට් බොක්ස් එකේ ඇතුළත් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.